අපි හැමෝම කාර්යබහුල ජීවිත තමයි ගත කරන්න පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ කාර්යබහුල ජීවිත ගත කරන පුද්ගලයෝ හැටියට අපිට නිතරම අපේ වැඩ පහසු කරගන්න පුළුවන් වෙන ඔප්ෂන්ස් අපි හොයාගන්නවා. ඉතින් ඒ වගේම ෂෝට් කට්ස් අපි හොයාගන්නවා. ඉතින් ඒ වගේම අපිට තමන්ගේ වැඩ පහසු කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි ඔන්ලයින් බැංකින් කියන්නේ. ඉතින් ඔන්ලයින් බැංකින් යූස් කරලා තමන්ගේ එදිනෙදා ගනුදෙනු කතා කරගන්න ඒ වගේම ඒ පිළිබඳ ගනුදෙනු වල විස්තර ට්‍රැක් කරගන්න ඉතින් අපිට ගෙදර ඉඳන්ම දැන් පුළුවන්. ඉතින් අපි බැංකු යන එක දැන් ගොඩක් සීමා වෙලා තියෙනවා. ඉතින් ගොඩක් තරුණ පරම්පරාව නම් දැන් මේ ඔන්ලයින් බැංකින් වලට නැඹුරු වෙලා තියෙන්නේ. ඉතින් මේ ඔන්ලයින් බැංකින් යූස් කරලා අපි බලමු අද පොලිමේ ඉන්නේ නැතුව කොහොමද විදුලි බිල ගෙවා ගන්න කියලා. මම අද පෙන්වන්නේ සම්පත් බැංක් ඇප් එක යූස් කරලා කොහොමද විදුලි බිල ගෙවා ගන්න කියලා. ඉතින් ඔයා සම්පත් යූසර් කෙනෙක් නම් ඔයාට මේ විදුලි බිල සම්පත් බැංක් එකෙන් ගෙවා ගන්න පුළුවන් විදිය තමයි මම මේ අද පෙන්වන්න යන්නේ. ඉතින් සම්පත් බැංක් එකෙන් අපි බලමු කොහොමද මේ විදුලි බිල ගෙවා ගන්න කියලා. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරගන්න notifications එන්න මම අලුතෙන් videos දාපුවාම. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like button එකත් click කරන්න අමතක කරන්න එපා. මම මේ වැඩේ කරගන්න සම්පත් බැංක් ඇප් එකට ඉස්සෙල්ලාම log වෙනවා. ඉතින් මේ විදිහට මම ඇප් එකට log වෙන්නයි යන්නේ. ඉතින් මගේ යූසර් නේම් එක ඒ වගේම පාස්වර්ඩ් එක මම ලබා දෙනවා සම්පත් විශ්ව ඔන්ලයින් බැංකින් ඇප් එකට. ඉතින් මෙන්න මේ විදිහට යූසර් නේම් පාස්වර්ඩ් ලබා දෙනවා. ලබා දීලා මම මෙන්න මෙහෙම log වෙනවා. log වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ මෙන්න මේ විදිහට ඩෑෂ්බෝඩ් එක එනවා log වුණාට පස්සේ. ඉතින් ඩෑෂ්බෝඩ් එක ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩම වම් පැත්තේ පොඩි ඉරි තුනක් තියෙනවා. ඒක මම ක්ලික් කරගන්නවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ටැබ්ස් ටිකක් ඕපන් වෙනවා. ඉතින් මම ඒකෙන් මේක් අ පේමන්ට් කියන ඔප්ෂන් එකට යනවා. ඉතින් මේක් අ පේමන්ට් කියන ඔප්ෂන් එකට මම මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතනදී අපිට පොඩි වැඩක් කරගන්න වෙනවා. මම කලිනුත් ඔන්ලයින් බැංකින් වල පෙන්නලා තියෙනවා. ඉතින් අපිට මේකට saved pay කෙනෙක් දාගන්න වෙනවා. ඉතින් ඒ කියන්නේ ටෙම්ප්ලේට් එකක් හදාගන්න වෙනවා. ඉතින් මම දැන් මේකේ පළවෙනි වතාවට පේමන්ට් එක කරන නිසා මම මේ new pay කියන ඔප්ෂන් එක තියලා නැවතත් මේකට ක්ලික් කරගෙන new pay කියන එකෙන් මම pay to කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මම සිලෙක්ට් කරගන්නවා Ceylon Electricity Board CEB කියන එක. ඉතින් ඔයා type එකට new pay තියලා pay to කියන එකට මම සිලෙක්ට් කරගන්නවා Ceylon Electricity Board කියලා. ඊට පස්සේ මම amount එක ලබා දෙනවා. ඉතින් amount එක ලබා දෙන්නේ මෙන්න මෙහෙම. amount එක කීයද කියලා මම අපි ලබා දුන්නා. ඊට පස්සේ මට පුළුවන් electricity bill account number එක ලබා දෙන්න. ඊට පල්ලෙහාට මෙන්න මෙතනින් amount එක දුන්නා. ඊට පස්සේ තියෙන්නේ bill account number එක. මම number එකත් මෙන්න මේ විදිහට ලබා දෙනවා. ලබා දීලා මම මේක continue කරගන්නවා. ඉතින් type එක new pay to Ceylon Electricity Board. ඊට පස්සේ amount එක electricity number එක ඒ කියන්නේ ඔයගේ bill එකේ තියෙන number එක ඔයාලට bill එකෙන්ම බලලා මේක ගන්න පුළුවන් අනිවාර්යෙන් ඔයාගේ විදුලි බිලේ. ඉතින් account number එක ලබා දෙන්න. bill එකේ account number එකයි ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මේක continue කරනවාම ඉතින් continue කරාට පස්සේ මෙන්න මේ විදිහට payment එක confirm වෙන්න ආනවා. ඉතින් මම මේක confirm කරනවා. confirm කරාට පස්සේ ඔයාගේ phone එකට SMS එකක් එනවා. ඉතින් මේ SMS එක ලබා දෙන්න SMS එකේ දෙන code එක ලබා දෙන්න. code එක ලබා දීලා මේක confirm කරගන්න. ඉතින් confirm කරගත්තට පස්සේ ඔයාට ඔයාගේ account එකෙන් සල්ලි අඩු වෙලා තියෙයි. ඒ වගේම transaction එක වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලව electricity bill එක ගෙවා ගන්න ඔයා බැංක් එකට යන්නේ නැතුව. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. තව කෙනෙක්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.